ඉංග්‍රීසි ක්‍රමයට pancake අවශ්‍ය අමුද්‍රව්‍ය පාන් පිටි කෝප්ප 3 කාලක් කාමර උෂ්ණත්වයේ කිරි කෝප්ප 3 කාලක් සීනි මේස හැඳි 1ක් ලුණු තේ හැඳි කාලක් බේකින් සෝඩා තේ හැඳි කාලක් බේකින් පවුඩර් තේ හැන්දක් බිත්තර 1ක් වැනිලා තේ හැඳි භාගයක් එළවලු තෙල් මේස හැන්දක් මුලින්ම වියලි අමුද්‍රව්‍ය ටික එකතු කර ගනිමු. ඊට පස්සේ දියර අමුද්‍රව්‍ය මේ ආකාරයට ක්‍රමයෙන් එකතු කර ගනිමු. ස්ටික් පෑන් එකක් මද රස්නයට රත් කරගෙන මිශ්‍රණය මේ ආකාරයට දමා පැන්කේක් සාදා ගන්න. මිශ්‍රණයේ තෙල් තිබෙන බැවින් පෑන් එකේ තෙල් හෝ බටර් තැවරීම අවශ්‍ය නැහැ. දැන් සාදාගත්ත පැන්කේක් පැණිත් එක්ක අපට කන්න පුළුවන්. එහෙමත් නැත්නම් නිව්ටෙලා හෝ ජෑම් වැනි මිශ්‍රණයක් එක්කත් කන්න පුළුවන්. පොඩි ළමයි ගොඩක් කැමති මේ විදිහට කන්න.